මද්රවි ජාවාරම් සහ අපරාධ මර්ධනය කිරීමේ අරමුණින් ඇරඹු යුක්තිය මෙහෙයුම අදත් ක්‍රියාත්මක වුණා. ඒ අනුව මරදාන පොලිසිය විශේෂ කාර්ය බලකාය සහ යුද හමුදාවේ මූලිකත්වයෙන් අදාළියම මරදාන ප්‍රදේශයේ වැටලීමක් සිදු කළා. එහිදී මරදාන ප්‍රදේශයේ දේවානම්පියතිස්ස සමාවත ජේ.ඊ. ගුණසේකර ඇවෙනියු සහ තවත් ස්ථාන කිහිපයක පොලිස් නිලසුනකින් යොදා ගනිමින් නිවාස පරීක්ෂාවට ලක් කෙරුණා. එහිදී සැකකරුවන් කිහිප දෙනෙකු අත්අඩංගුවට ගෙන තිබෙනවා. යුක්තිය මෙහෙයුමට සමගාමීව මුල්ලේරියාව පොලිස් බල ප්‍රදේශයේද සංවිධානාත්මක අපරාධ කල්ලි සමාජිකයින් සහ මද්‍රව්‍ය ජාවාරම්කරුවන් අත්අඩංගුවට ගැනීම ඊයේ දින සිදු කෙරුණා. එහිදී මද්‍රව්‍ය ජාවාරම්කරුවන් 16 දෙනෙකු අත්අඩංගුවට ගැනීමට පොලිසිය සමත්ව තිබෙනවා. ඉන් සැකකරුවන් 12 දෙනෙකු අඟඩු ලොක්කාගේ ගෝලීන් බවයි අනාවරණය වී ඇත්තේ. ඩුබයි දනුෂ්කගේ මද්‍රව්‍ය ජාලයේද මෙහෙවා ඇත්තේ මෙම පිරිස බව පොලිස් විමර්ශනවලදී අනාවරණය වී තිබෙනවා. මෙම සැකකරුවන් 12 දෙනා රැඳවුම් නියෝග ලබා ගැනීම සඳහා අලුත්කඩේ මහේස්ත්‍රාත් අධිකරණයේ වෙත ඉදිරිපත් කිරීමට නියමිත බවයි වාර්තා වන්නේ. යාපනය විශ්වවිද්‍යාලයේ වෛද්‍ය පීඨ සිසුවකු කුරිය ක්‍රමයට මද්‍රව්‍ය අලෙවි කරමින් සිටියදී පොලිස් විශේෂ කාර්ය බලකාය අත්අඩංගුවට ගෙන තිබෙනවා. ඒ ඊයේ දින කෝපායි පොලිස් වසමේ සිදු කළ වැටලීමකදී. එහිදී සැකකාර වෛද්‍ය පීඨ සිසුවා සමග නීති විරෝධී මත්පෙති 11ක් සහ මදන මෝදක ගුලි 45ක් පොලිස් බහරයට ගෙන තිබෙනවා. තනමල්විල ප්‍රදේශයේ සිදු කළ විශේෂ මෙහෙයුමකදී ගංජා හේන් 5ක් වැටලීමට පොලිසිය සමත්ව තිබෙනවා. එහිදී ගංජා ගස් 10619ක් සහ වියලි ගංජා කිලෝග්‍රෑම් 6ක් සමග සැකකරුවන් 13 දෙනෙකු අත්අඩංගුවට ගෙන තිබුණා. අද දින යුද හමුදා බුද්ධ්‍යාංශය හා මන්නාරම පොලිස් කොට්ටාස අපරාධ පරීක්ෂක කාර්යාංශයේ සිදු කළ මෙහෙයුමකදී පුපුරණ ද්‍රව්‍ය තොගයක් සමග එක් පුද්ගලයෙකු අත්අඩංගුවට ගෙන තිබෙනවා. ඒ මන්නාරම සින්නකඩේ ප්‍රදේශයේ සිදු කළ වැටලීමකදී. මේ අතර පාසල් ළමුන් ඉලක්ක කරගෙන පවත්වාගෙන ගිය බාබුල් වැනි අහිතකර මද්‍රව්‍ය විකුණූ වෙළඳ සැල් දෙකක් සහ නිවසක් වැටලීම සඳහා මාතලේ නගරයේ විශේෂ මෙහෙයුමක් ඊයේ සිදු කෙරුණා. මේ අවුරුදු 40 ඇතුළත පොලිසිය ලක්ෂ ගාණක් මත්කුඩුත්ක මිසු ඇරෙස් කරලා දෙනවා. නමුත් මේ ප්‍රශ්නේ කෙලවරක් වෙලා නැහැ. මේ සම්ප්‍රදායික වැටලීම් වලින් මේ අරමුණ නැති කර ගන්න බැරි වෙලා තියෙනවා. 4212ක් ඉන්නවා මේ රටට කියන කුඩු ගිනල්ලා රටේ තැන් තැන් වල රංගිල විකුණන මිනිස්සු. මේ මෙහෙයුමේදී ඒ කුඩු බෙදා හරින සහ විකුණන නෙට්වර්ක් එක මේ සතිය තුල ඇරෙස් කිරීම තමයි බලාපොරොත්තු වෙන්නේ. ජනවාරි 1 වෙනිදා ඉඳලා හැම OIC ම තමන්ගේ වසමන කුඩු ගේන හා විකුණන මුළු නෙට්වර්ක් එකම උගුරලා විනාශ කරන කම්ම මේ කන්ටිනියු කරනවා. 1091 පාතාල කල්ලි වලට සම්බන්ධ වෙච්ච මිනිස්සු ඉන්නවා. මේ මිනිස්සුගේ අලගිය තැන් මුලගිය තැන් ඔක්කොම චාරෝ පොත් ඔක්කොම දැන් අදලා ඉවරයි. හොර පාස්පෝර්ට් හදාගෙන උදේ මිනිමර රට යන සංස්කෘතිය අපි ඉවර කරනවා. කුඩු ව්‍යාපාරයට එරෙහිව යුක්තිය මෙහෙයුම ආරම්භ කරන්න කලින් ප්‍රචාරය කරනවා අපි මෙන්න මෙහෙම වැඩ පිළිලා පටන් ගන්නවා කියලා. එතකොට මොකද්ද වෙන්නේ? කුඩු ව්‍යාපාරයට සම්බන්ධ හාල් මැස්සන් කූනිස්සන් වැනි පුංචි පුංචි අය තමයි මේකට අහුවෙන්නේ. මේ ව්‍යාපාරයේ මෙහෙවන ලොක්කෝ හැංගෙන්න මාර්ග හොයාගෙන දැන් අවසන්. මේ ව්‍යාපාරයේ කරගෙන යන මහමුලකරුවන් ව්‍යාපාරිකයන් දේශපාලකයන් අලගිය මුලගිය තැන් නැතුව අල්ලා ඔවුන්ට නීත්‍යනුකූල දඬුවම් දිය යුතුයි. රටේ ලෝකෙ සිදුවන උණුසුම් පුව දැනගන්න සියත නිවුස් YouTube channel එක අදම subscribe කරන්න.